ආයිබෝවන් බයිනර් කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අදත් අරගෙන වෙලා තිනවා තවත් එක අලුත් වීඩියෝ එකක් ඔයාලා හැමෝටම. ඔයා තාම අපිව subscribe කරලා නැත්නම් දැම්ම යන්න ගිහලා click කරන්න subscribe button එක. ඒ වගේමයි bell icon එකත් click කරන්න. channel එකේ අලුත් update අලුත් trading strategies ඔයාලට කවදාවත් එතකොට miss වෙන්නේ නැහැ. ඒ වගේම තමයි මතක් කරනවා ඔයා අපේ channel එකෙන් දෙයක් ඉගෙන ගන්නවා නම් වගේ යාළුවන්ට trading කරන යාළුවන්ටත් අපේ channel එක recommend කරන්න, video share කරන්න. එයාලත් ඔයා වගේම අපේ channel එකෙන් දෙයක් ඉගෙන ගනි. ඒ නිසා පුළුවන් නම් එයාලට අපේ channel එක අපේ videos share කරන්න. ඒ වගේම තමයි ඔයා මුලින්ම නම් අපේ channel එක බලන්නේ. මේ අපේ channel එකේ බලන පළවෙනි වීඩියෝ එක නම් ඔයා යන්න අපේ channel එකට ගිහිල්ලා අනිත් videos ටිකත් බලන්න. ඔයාට ඉගෙන ගන්න ගොඩාක් දේවල් අපේ channel එකේ ඇති කියන විශ්වාසය මට තියෙනවා. ඉතින් ඒ ටික මතක් කරලා එහෙනම් යන් අපි අපේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකට. ඉතින් අද ඔයාලට අරගෙන වෙලා තියෙන්නේ මිනිත් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ඉතින් ගොඩ දෙනෙක් කියලා තිබ්බා මිනිත් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකකුත් අරගෙන එන්න කියලා. ඉතින් ඔන්න අද එයාලා හැමෝටම අරගෙන වෙලා තියෙනවා මිනිත් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. හරි. අපි මුලින්ම මේකේ settings ටික හදාගමු. මේකෙදී ඔයාලට කැමති මාකට් එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. කැමති volatility මාකට් එකක්. මෙන්න මේ synthetic indices වලට ඇවිල්ලා මෙන්න මෙතනින් කැමති volatility market එකක් තෝරගන්න. මෙන්න මේ 1s market තෝරගන්න එපා. volatility 10, 25, 50, 75, 100 කියන ඕනම market එකකින් කැමති market එකක් තෝරගන්න. හරි. මම මෙතනින් තෝරගන්නවා volatility 100 index කියන market එක. ඔයාලා දන්නවා මම trade කරන්න කැමතිම market එක තමයි volatility 100 index එක. ඊළඟට trading method එක විදිහට මම මෙතනින් rise fall කියන trading method එක select කරගන්නවා. ඒ වගේමයි duration එක විදිහට මම මෙතනදී 5 minute තමයි දාන්නේ. ඔයා tick trading කරපු කෙනෙක් නම් ඔයාට තියෙන්නේ මෙන්න මෙතන click කරලා මෙන්න මේ tick කියන එක අයින් කරලා මෙතනින් minutes වලට මාරු වෙන්න. ඊළඟට stake එක දාන එක ගොඩක් වැදගත් දෙයක්. මම හැමදාම කියන දෙයක්. ඉතින් stake එක දාද්දී කල්පනාකාරීව තමන්ගේ account එකෙන් හරියට manage කරලා stake එක දාගන්න. ඊළඟට allow equals කියන එකේ tick එකක් දාලා තියන්න. මේකෙන් මොනවද වෙන්නේ කියන දේවල් මම කලින් වීඩියෝස් වල පැහැදිලි කරලා තියෙනවා. ඒ වීඩියෝස් උත් බලන්න. හරි. allow equals කියන එකක් දාගත්තා. එහෙනම් market එක මම මෙතනදී volatility 100 index ඔයාලට කැමති market එකක් තෝරගන්න පුළුවන්. trading method එක rise fall, duration එක 5 minutes. හරි. මේ විදිහට settings ටික හදාගත්තට පස්සේ ඔයා එන්න ඕනේ trading view කියන platform එකට. ඉතින් trading view එකේ link එක මම description එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ link එකෙන් ගිහිල්ලා මේ trading view එක ගන්න. ඉතින් මේකට වෙනම මෙතනින් යන්න option එකක් දීලා නැහැ platform එකෙන්. ඒ නිසා අපිට වෙනම තමයි trading view එකට යන්න වෙන්නේ. මම ඒක link එක description එකේ දාලා තියෙනවා. ඊළඟට trading view එකට ආවට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ chart එක බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් මේකෙදි අපි දන්නවා මුලින්ම select වෙලා තියෙන්නේ volatility 25 index එක. හරි. ඉතින් මේක අපි අපිට ඕන විදිහට settings ටික වෙනස් කරගන්න යන්නේ. මුලින්ම මම මෙතන select කරලා තියෙන්නේ volatility 100 index. එහෙනම් මම මෙතනිනුත් market එක විදිහට වෙනස් කරගන්නවා volatility 100 index එක. කොහොමද අපි වෙනස් කරන්නේ? ඔයාට පුළුවන් මෙන්න මේ R25 කියන තැන click කරලා මෙන්න මෙතන type කරන්න 100 කියලා. ඔයා 100 නම් 100 type කරන්න. 50 නම් 50 type කරන්න. හරි 10 නම් 10 type කරන්න. ඒ විදිහට මෙතන ඇවිල්ලා search කරන්න. ඒ search කරලා මෙන්න මෙතන Deriv කියන category එකේ වාට බලා ගන්න පුළුවන් ඔයාගේ volatility 100 index එක. මම මෙතනින් volatility 100 index එක select කර ගන්නවා. ඊළඟට ඔන්න market එක දැන් අපි select කරගත්තා. ඊළඟට අපි මේකේ candle duration එක වෙනස් කරගන්න ඕනේ. අපි මේකෙදි දාගත්තේ 5 minute trade එකක් දාන්න. එහෙනම් මේකෙදි අපි දාගන්න candle duration එක තමයි 1 minute. අපි කොහොමද candle duration එක වෙනස් කරන්නේ? ඔයාට පුළුවන් මෙන්න මෙතන click කරලා මෙන්න මේ candle duration එක වෙනස් කරගන්න. මම මෙතන click කරනවා. click කරලා මෙන්න මෙතනින් 1 minute කියන එක select කරගන්නවා. හරි. ඔන්න 1 minute candle chart එක ආවා අපේ volatility 100 index එකේ. හරි. දැන් මම මෙතනින් chart එක හදාගෙන ඉවරයි. ඊළඟට මම යන්නේ අපේ indicators ටික add කරගන්න. මුලින්ම මම එනවා මෙතන indicators වලට ඇවිල්ලා මෙතන search කරනවා RSI කියලා. RSI කියලා search කරාම ඔයාට බලා ගන්න පුළුවන් relative strength index කියන indicator එක. ඔයා මෙන්න මේ indicator එක උඩ
ක්ලික් කරන්න. ඔන්න අපි RSI කියන ඉන්ඩිකේටර් එක මෙතෙන් ඇඩ් කරගෙන තියෙන්නේ අපි දැන් මේ ඉන්ඩිකේටර් එකේ පොඩි වෙනසක් කරන්නයි යන්නේ. ඒ තමයි ඔයා එන්න මෙන්න මෙතනින් මෙන්න මේ ඉන්ඩිකේටර් එකේ settings වලට ඇවිල්ලා එන්න style වලට. ඊට පස්සේ මෙන්න මේ upper limit lower limit කියලා තියෙන එක මෙන්න මෙතන 70 තියෙන එක ඔයා දාන්න 50ට. මෙතන 30 තියෙන එක ඔයා දාන්න 50ට. හරි? ඊළඟට මෙන්න මේ කඩයිර තියෙන එක තනි ලයින් එකකට දාලා මෙන්න මේ color එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මෙතනින් thickness එක වැඩි කරන්න. මේ ස්ටෙප් ටික ආපහු සැරයක් වට තීරණුනේ නැත්තම් ආයෙ බලන්න. හරි? ඊට පස්සේ මෙතන OK බටන් එක ක්ලික් කරන්න ඕනේ. මෙතනදී මේ දෙකේම කඩේර අයින් කරන්න අවශ්‍ය නැහැ. මේ දෙකින් එකක කඩේර අයින් කරලා ඒ අයින් කරපු එකේ thickness එක මෙන්න මේ color එක ඇතුළට ගිහිලා thickness එක වැඩි කරන්න. එතකොට ඔයාලට පේනවා මෙන්න මේ විදිහට 50 කෙලින් තනි ලයින් එකක් මේ විදිහට යනවා. ඊට පස්සේ OK බටන් එක ක්ලික් කරන්න. හරි. ඔන්න දැන් අපි මෙතන අපේ පළවෙනි ඉන්ඩිකේටර් එක ඇඩ් කරගෙන ඉවරයි. RSI කියන ඉන්ඩිකේටර් එක. මෙන්න මේ RSI ඉන්ඩිකේටර් එක මෙන්න මෙහෙම තමයි වැඩ කරන්නේ. මේකෙදි ඔයාලට පේනවා අපි අර ඇඳගත්ත 50 ලයින් එක. හරි? අපි මේකට කියන්නේ 50 ලයින් එක කියලා. මෙන්න මේ 50 ලයින් එක මෙන්න මේ RSI ලයින් එක පහළට ක්‍රොස් කරොත් දැන් මෙතන බලන්න. මෙයා පහළට ක්‍රොස් කරලා තියෙනවා. මෙයා පහළට ක්‍රොස් කරොත් අපි කියනවා මාකට් එක ඩවුන් වෙනවා කියලා. හරි? මාකට් එක ඩවුන් වෙනවා කියලා අපි කියනවා. ඒ වගේම තමයි මෙන්න මේ 50 ලයින් එක RSI ලයින් එක ඉහළට ක්‍රොස් කරොත් මේ බලන්න RSI ලයින් එකෙන් මෙන්න මේ 50 ලයින් එක ඉහළට ක්‍රොස් කරනවා. එහෙනම් මෙයා ඉහළට ක්‍රොස් කරද්දී අපි කියනවා මාකට් එක මොනවා වෙනවා කියලාද? මාකට් එක අප් වෙනවා කියලා. හරි? එහෙනම් දැන් ඔයාලට මේක තේරෙනවා මේ RSI එකේ 50 ලයින් එක මෙන්න මේ විදිහට RSI ලයින් එකෙන් පහළට ක්‍රොස් කරනවා. පහළට ක්‍රොස් කරොත් ඩවුන්, ඒ වගේම ඉහළට ක්‍රොස් කරොත් මොකද වෙන්නේ? අප් වෙනවා. ඒක තමයි මේ RSI ලයින් එකෙන් බලන්නේ. එතකොට මේක හොඳට මතක තියාගන්න. දැන් මෙන්න මෙතන ගත්තොත් මෙයා පහළට ක්‍රොස් කරලා තියෙන්නේ මේ හරියද ඩවුන් වෙනවා කියලා කියන්නේ. හරි මෙන්න මේ ක්‍රොස් වෙන තැනදී විතරයි අපි ඩවුන් වෙනවා කියලා අයිඩෙන්ටිෆයි කරගන්නේ. ඊට පස්සේ ක්‍රොස් වුණාට පස්සේ ඊළඟ කැනල් දෙකකින් තුනකින් අපි කියන්නෙත් නැහැ. ක්‍රොස් වෙන්න කලින් කියන්නෙත් නැහැ. මේ ක්‍රොස් වෙන වෙලාවේදී තමයි අපි ඩවුන් වෙනවද අප් වෙනවද කියලා අයිඩෙන්ටිෆයි කරගන්නේ. හරි? ඔන්නෝක තමයි මේකෙදි බලන විදිය. ඊළඟට අපි මේකට තවත් ඉන්ඩිකේටර් එකක් ඇඩ් කර ගන්නවා. ඔයා එන්න ආපහු ඉන්ඩිකේටර්ස් වලට. ඇවිල්ලා මෙතන සර්ච් කරන්න STO කියලා. STO කියලා සර්ච් කරාම ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ ස්ටොකාස්ටික් කියන ඉන්ඩිකේටර් එක. මෙන්න මේ පළවෙනියටම තියෙන ඉන්ඩිකේටර් එක ඔයා මෙන්න මේ ඉන්ඩිකේටර් එක උඩ ක්ලික් කරන්න. හරි. ඔන්න ඒ ඉන්ඩිකේටර් එකත් අපි ඇඩ් කරගත්තා. මේ ඉන්ඩිකේටර් එකේ ඔයා එන්න settings වලට. මෙන්න මෙතනින් පුළුවන් ඔයාට settings වලට එන්න. මේකේ settings වලට ඇවිල්ලා එන්න input වලට. ඇවිල්ලා මෙන්න මේ D කියන එක 3කට දාගන්න. එකක් තියෙන එක 3ක් විදිහට වෙනස් කරගන්න. ඊට පස්සේ එන්න style වලට. ඇවිල්ලා මෙන්න මේ K කියන එක ඉස්සරහා තියෙන හරි ලකුණු උඩ ක්ලික් කරන්න. දැන් ඔයාලට පේනවා K කියන එක අයින් කරපු ගමන් අන්ටික් කරපු ගමන් මේ නිල් පාට ලයින් එක ඔයාලට පේන්නේ නැතුව ගියා. හරි. ඔන්න ඒ වැඩේ හරි. ඊට පස්සේ OK බටන් එක ක්ලික් කරන්න. මේකෙදි මොකද වෙන්නේ? මේ ඉන්ඩිකේටර් එකෙදි වෙන්නේ මෙන්න මේ වගේ දෙයක්. ඔයාලට පේනවා ඇති මෙන්න මේ ස්ටොකාස්ටික් කියන ඉන්ඩිකේටර් එකේ 80 ලයින් එකක් තියෙනවා සහ 20 ලයින් එකක් තියෙනවා. ඒ දෙක කඩිරි වලින් ඔයාලට බලා ගන්න පුළුවන්. හරි? මෙන්න මේ D ලයින් එක. අපි මේ තැඹිලි පාට ලයින් එකට කියනවා D ලයින් එක කියලා. හරි? මෙන්න මේ D ලයින් එක. එහෙම නැත්නම් මම මේක තැඹිලි පාට ලයින් එක කියලාම කියන්නම් ඔයාලට ලේසි වෙන්න. මෙන්න මේ තැඹිලි පාට ලයින් එක මෙන්න මේ විදිහට 80 ලයින් එකෙන් උඩට යනවා. 80 ලයින් එකෙන් උඩට ගිහිල්ලා ආපහු මෙන්න මේ 80 ලයින් එක කපාගෙන පහළට එද්දී අපි කියනවා මාකට් එක මොනවා වෙනවා කියලාද?
මාකට් එක ඩවුන් වෙනවා කියලා කියනවා. හරි. ඒ වගේම තමයි මෙන්න මේ 20 ලයින් එක. මේ තැඹිලි පාට ලයින් එක මෙන්න මේ 20 ලයින් එක කපාගෙන පහළට ගිහිල්ලා ආපහු මෙන්න මේ 20 ලයින් එක කපාගෙන ඉහළට එද්දී මෙන්න මෙතනදී අපි කියනවා මාකට් එක මොනවා වෙනවා කියලාද? මාකට් එක අප් වෙනවා කියලා කියනවා. එහෙනම් මේකෙදි මෙන්න මේ D ලයින් එක එහෙම නැත්නම් තැඹිලි පාට ලයින් එක 80 ලයින් එක පහළට ක්‍රොස් කරොත් මෙන්න මේ විදිහට අපි කියනවා මාකට් එක ඩවුන් වෙනවා කියලා. ඒ වගේම තමයි මෙන්න මේ D ලයින් එක එහෙම නැත්නම් තැඹිලි පාට ලයින් එක අර 20 ලයින් එක ඉහළට ක්‍රොස් කරොත් අපි කියනවා මාකට් එක අප් වෙනවා කියලා. ඔන්න ඔය විදිහට තමයි මේකෙදි අපි සිග්නල් එකක් ගන්න. හරි. දැන් අපි බලමු මෙන්න මේ අවස්ථා දෙකම එකට සිද්ධ වෙන අවස්ථාවක්. ඒ වගේ තැන්වලදී තමයි අපි මේකෙදි ට්‍රේඩ්ස් වලට එන්ටර් වෙන්නේ. හරි. හරි. මෙන්න තියෙන එක අවස්ථාවක් අපි තව තැනක් ගමු. හරි. ඔන්න අප් එකයි ඩවුන් එකයි දෙකම එක ළඟ තියෙනවා. අපි බලමු මේ අවස්ථා දෙකේදී මොකද්ද සිද්ධ වෙලා තියෙන්නේ කියලා. දැන් මම දැනට මේ එකක් අයින් කරන්නම් හයර් ට්‍රේඩ් එකක අයින් කරන්නම්. අපි මුලින්ම ලෝවර් ට්‍රේඩ් එක බලමු. හරි. පළවෙනි කන්ෆර්මේෂන් එක ස්ටොකාස්ටික් ඉන්ඩිකේටර් එකෙන් තමයි අපි ගන්නෙ. ඔයාලට පේනවා මෙයා මෙහෙම උඩට ගිහිල්ලා තියෙනවා. ඒ වගේම තමයි ආපහු මෙන්න මෙහෙම පහළට ක්‍රොස් වෙලා තියෙනවා. හරි. දැන් ඔයාලට පෙනෙයි මෙන්න මේ දෙක එකට වෙලා නැහැ වගේ මේ පොඩි දශමක වෙනසක් තියෙනවා. ඉතින් මේක අපි බෑක් ටෙස්ටිං කරන්නේ රියල් මාකට් එකේදී නැත්නම් ලයිව් මාකට් එකේදී මේක හරියට ක්‍රොස් වෙන එකක්. ඒ කියන්නේ මේ දෙකම එකට සිද්ධ වෙන එකක් තමයි මේ තියෙන්නේ. මෙතන දශම ගානක පොඩි වෙනසක් නේ තියෙන්නේ. මෙන්න මේ කැනල් එකෙන් තමයි දෙකම පහළට ක්‍රොස් වෙලා තියෙන්නේ. හරි. ඒ නිසා මේක අපිට ගන්න පුළුවන්. ඔයාලට ලයිව් කරද්දි මේ වගේ ඒවා ඕන තරම් හම්බ වෙයි. හරි. ඔන්න මෙතනින් පහළට ක්‍රොස් කරලා තියෙනවා. එහෙනම් මෙන්න මේ 80 ලයින් එක පහළට ක්‍රොස් කරලා තියෙන්නේ. එහෙනම් හම්බ වෙන සිග්නල් එක මොකක්ද ඔයාට? ඩවුන් කියලා සිග්නල් එකක් හම්බ වෙනවා. හරි. එහෙනම් ඔයා බලනවා මෙයා ඩවුන් කියලා සිග්නල් එකක් දෙන වෙලාවේදී RSI එකෙන් මොකද්ද පෙන්වන්නේ කියලා. එතකොට ඔයාට පේනවා මෙයා ඩවුන් කියලා සිග්නල් එක දෙන වෙලාවෙදිම RSI ඉන්ඩිකේටර් එක මෙන්න මේ විදිහට පහළට ක්‍රොසින් එකක් යනවා. අර 50 ලයින් එක. එහෙනම් මෙයා පහළට ක්‍රොස් වෙනවා. ඒකෙන් මොකද්ද ඔයාට හම්බ වෙන සිග්නල් එක? මාකට් එක ඩවුන් වෙනවා කියලා සිග්නල් එකක් හම්බ වෙනවා. එහෙනම් මෙයත් ඔයාට කියනවා මාකට් එක ඩවුන් වෙනවා කියලා. මෙයත් ඔයාට කියනවා මාකට් එක ඩවුන් වෙනවා කියලා. එහෙනම් මෙයත් ඩවුන්, මෙයත් ඩවුන්. ඔයා මොකද කරන්නේ? මෙන්න මේ ක්‍රොසින් එක යන කැනල් එක හැදිලා ඉවර වෙලා ඊළඟ කැනල් එකේ මෙන්න මේ කැනල් එක හැදෙනවත් එක්කම ඔයා ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න ඕනේ. හරි. ඔයාට පේනවා මාකට් එක පහළට ගිහිල්ලා තියෙනවා. ට්‍රේඩ් එක වින් කරලා තියෙනවා. ඔය විදිහට තමයි මේකෙදි ලෝවර් ට්‍රේඩ් එකක් ගන්න. දැන් අපි බලමු හයර් ට්‍රේඩ් එකක් ගන්න හැටි. මම මේකම ගන්නම් මෙතෙන්ද. ඔන්න ඔයාලට පේනවා මෙතනදී මාකට් එක ඉහළට ක්‍රොස් වෙලායි තියෙන්නේ ස්ටොකාස්ටික් ඉන්ඩිකේටර් එකේ. මේ බලන්න. මේ ලයින් එක 20 ලයින් එක ඉහළට ක්‍රොස් කරලා තියෙනවා. එහෙනම් ඉහළට ක්‍රොස් කරලා තියෙනවා නම් ඒකෙන් හම්බ වෙන සිග්නල් එක මොකද්ද? මාකට් එක අප් වෙනවා කියන එක. හරි. ඒ වගේමයි මේක තමයි පළවෙනි කන්ෆර්මේෂන් එක. දෙවෙනි කන්ෆර්මේෂන් එක ඔයා බලනවා මේක සිද්ධ වෙද්දී RSI එකේ මොකද්ද වෙන්නේ කියලා. ඔයාට පේනවා RSI ඉන්ඩිකේටර් එක මොකද වෙලා තියෙන්නේ? මෙන්න මෙහෙම ඉහළට ක්‍රොස් වෙලා තියෙනවා. එහෙනම් RSI ඉන්ඩිකේටර් එක ඉහළට ක්‍රොස් වෙනවා කියලා කියන්නේ මොකද්ද? මාකට් එක අප් වෙනවා කියලා. එහෙනම් මෙයත් කියන්නේ අප්, මෙයත් කියන්නේ අප්.
දෙන්නම කියන්නේ අප්. එහෙනම් ඔයා මොකද කරන්නේ? මේ කැනල් එක හැදිලා ඉවර වෙලා ඊළඟ කැනල් එක හැදෙනවත් එක්කම ඔයා ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න ඕනේ. මේ ක්‍රොසින් එක යන කැනල් එක හැදිලා ඒක කන්ෆර්ම් වුණාට පස්සේ නෙක්ස්ට් කැනල් එකෙන් තමයි අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ. 1 2 3 4 5. එහෙනම් මෙතනින් මේ කැනල් එකෙන් ට්‍රේඩ් එක ක්ලෝස් වෙලා තියෙනවා. මාකට් එක ඉහළට ගිහින් තියෙනවා. ඔයා ට්‍රේඩ් එක වින් කරලා තියෙනවා. හරි. ඔන්න ඔය විදිහට තමයි මේකෙදි අපි ට්‍රේඩ් වලට එන්ටර් වෙන්නේ. අනිත් වැදගත් දේ හොඳට මතක තියාගන්න මෙයා ක්‍රොස් වුණා කියලා. හරි. දැන් මෙතන මෙයා ක්‍රොස් වෙලා තියෙනවා කියලා ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ නැහැ. මෙයා ක්‍රොස් වෙන වෙලාවේදී මෙයාත් ක්‍රොස් වෙලා තිබිය යුතුයි. එහෙම නැත්නම් ට්‍රේඩ් වලට එන්ටර් වෙන්නේ නැහැ. මෙයා ක්‍රොස් වුණා කියලා ඔයා ට්‍රේඩ් වලට එන්ටර් වෙන්නේ නැහැ. මෙයා ක්‍රොස් වෙනවා වගේම තමයි මෙහෙත් ක්‍රොස් වෙලා තියෙන්නේ. ඔය දෙකේම කන්ෆර්මේෂන් තිබ්බොත් විතරයි එකම වෙලාවේදී අපි ට්‍රේඩ් වලට එන්ටර් වෙන්නේ. එකක් වෙලා ඊළඟ පස්සේ වුණාට ගන්නෙත් නැහැ. කලින් ගන්නෙත් නැහැ. දෙකම එක සැරේ වුණොත් විතරයි අපි ට්‍රේඩ් වලට එන්ටර් වෙන්නේ. හරි. මං හිතනවා මේක ඔයාලට තේරෙන්නේ නැති කියලා. ඉතින් මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් ඔයාලට පුළුවන් කමෙන්ට් සෙක්ෂන් එක පාවිච්චි කරලා ඒ තියෙන ප්‍රශ්න කමෙන්ට් කරන්න. ඒ වගේමයි මතක් කරනවා අපේ Telegram chat group එක තියෙනවා. ඉතින් ඒකටත් join වෙන්න කියලා ඔයාලට ආරාධනා කරනවා. ඒ වගේම තමයි අපේ Facebook group එකටත් join වෙන්න. ඒකේ link එකත් මම description එකේ දාලා තියෙනවා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බ වෙමු. ඔයාලට තියෙන ප්‍රශ්න මොනවාද? ඒ දේවල් පහලින් කමෙන්ට් කරන්න. එහෙනම් ඉක්මනටම අපි හම්බ වෙමු අලුත් වීඩියෝ එකකින්. ඔයාලා හැමෝටම ඔයාලගේ ට්‍රේඩින් වැඩ කටයුතු හැම දෙයකටම good luck. All the best.